සාන්ත කුරුසේ අඩයාලමෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දිව්‍ය ස්වාමිනී, පිතාගේත් පුත්‍රයාගේත් ස්පිරිතු සාන්තුගේත් නාමයෙන් ආමෙන්. ආදර දිව්‍ය පියාණනි, ලා හිරු රැස් මිහි මත ආලෝකවත් වූ සුන්දර දිනක හිමිකම ලබන්නට ඔබ වහන්සේ අප වෙත ලබා දුන් ජීවන හුස්ම වෙනුවෙන් අපි ඔබ වහන්සේ පාමුල නමස්කාර කරමින් ස්තුති ප්‍රශංසා පුද කරන්නේ හද පිරි භක්ති ආදරයෙනි. අද දිනය පුරා ඔබ වහන්සේගේ ශුද්ධ වූ සුරතින් අප ලැබුවා වූ සියලුම ආකාරයේ වරප්‍රසාද මෙනෙහි කරමින් ඒ සෑම දේ වෙනුවෙන් අපගේ මුළු හදවතින්ම නැගෙන්නා වූ තුති පැසසුම් ගී ඔබ වහන්සේ පාමුල මෙසේ පිළිගන්වමු. අප නොසිතන අප නොදකින ඉතා සියුම් දේ කෙරෙහි පවා ඔබ වහන්සේ ක්‍රියා කරමින් ඔබ වහන්සේගෙන් අප ලද මේ ජීවිතයට දිනෙන් දින වටිනාකම් එකතු කරමින් අප වෙනුවෙන් ක්‍රියා කරන පියාණනි, ඔබ වහන්සේට සියලු ගෞරවය හා මහිමය සමගින් ස්තුති ප්‍රශංසා කරමු. ආදර දිව්‍ය පියාණනි, මේ රාත්‍රියත් උදාවන නව දිනයත් ඔබ වහන්සේගේ ශුද්ධ වූ දෑතට භාර කරමු. පෙම්බර දිව්‍ය පියාණනි, ඔබ වහන්සේට සදා ප්‍රශංසාවත් මහිමයත් ගෞරවයත් අත් වේවා. මේ ගී දේ අපගේ ස්වාමින් වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමෙන්. ජේසුතුමන්ගේ ශ්‍රී දිව්‍ය හෘදයනි, අපට කරුණා කළ මැනව. මරියතුමියගේ නිර්මල හෘදයනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ වූ ජුසේ මුනීන්ද්‍රයනි, අප නිසා යාඥා කළ මැනව..